හැමෝටම ඔන්න ඉතින් සතුටින් පිළිගන්නවා අපේ තවත් YouTube වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද මම ගෙනල්ලා තියෙන්නේ තවත් එක්තරා ලස්සන සුපිරි වීඩියෝ එකක්. ඉතින් අද ගෙනාවේ ආගමික ස්ථානයක් වන මහියංගන පන්සලේ මම ගත්ත ෆොටෝ එකක්. තව ටිකක් මේක ලස්සන කරන්න තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් ඇත්තටම කියන්නේ ෆොටෝ එකකින් අපිට ලස්සන බයින්න බෑ. කියන්නේ අපි ආගමික ස්ථානයක් වුණාම ඇත්තටම කියන්නේ ෆොටෝ එඩිට් කරලා වැඩක් නැහැ. ශ්‍රද්ධාව තියෙනවා නම් එච්චරයි. ඉතින් මම එහෙම නෙවෙයි. කියන්නේ අපි ඒ ශ්‍රද්ධාවත් හිතේ ඇතිව තමයි අද මම ඔයාලට මේ ටියුටෝරියල් වීඩියෝ එක ගෙනාවේ. හරි. ඒකත් ඔයාලට මම මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. හරි. ඉතින් යාළුවනේ මම අද ගෙනාව මේ ෆොටෝ එක එඩිට් කරන්න තමයි මම අද යන්නේ. හරි. ඉතින් මම මේ සඳහා භාවිතා කරන්නේ Snapseed කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මගේ YouTube channel එකේ යුතු කරන කට්ටිය දැන්ටපත් මේක ගැන දන්නවා. ඉතින් දන්නේ නැති කට්ටිය Play Store එකෙන් නැත්නම් Apple Store එකෙන් download කරගන්න පුළුවන් Snapseed කියලා. හරි. ඉතින් යාළුවනේ ඊළඟ ඔප්ෂන් මම ගියාට පස්සේ මේකේ තියෙන ඔප්ෂන් එකේ මම ගියපු ගමන්ම කරන්නේ brightness මේකේ වැඩි කරන එක. brightness වැඩි කරාට පස්සේ මෙතන contrast කියන එක මම චුට්ටක් වැඩි කරනවා. මොකද මට මෙතන චෛත්‍යයේ quality එක වැඩි කරගන්න ඕන නිසා. ඊට පස්සේ saturation කියන එක මම මෙතනින් full වැඩි කරත් ඇත්තටම ප්‍රශ්නයක් නැහැ. මොකද ඇත්තටම ලස්සනයි. ට්‍රේෂන් වැඩි කරත් නැතත්. ඊට පස්සේ ඔන්නේ මතර ඇම්බියන්ස් කියන එක මම 100%ක්ම දානවා. ඊට පස්සේ highlight option එකෙන් මම මෙතනින් කියන්නේ යාළුවනේ highlight option එක මම මෙතනින් ටිකක් විතර වැඩි කරනවා. එතකොට කියන්නේ වැඩි කරන්න යන්නත් එමුනේ. එතකොටත් කැතයි. ඒ ගාන ලස්සනට ඔන්නම හැදුවා. ඊට shadow කියන option එකෙන් අපිට මෙතන මේ shadow එක චුට්ටක් මෙතන වැඩි කරන්නත් පුළුවන්, අඩු කරන්නත් පුළුවන්. ඒක ඔයාලගේ අවශ්‍යතාවය මත ඔයාලා හදාගන්න. ඉතින් ඔයාලා ඉන්න ඔප්ෂන් එකෙන් මෙන්න මේ ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් තව ටිකක් සයිට්යේ quality එක වැඩි කරගන්න. ඉතින් ඔයාලට පේනවාද ගොඩක් ලොකු වෙනසක් දැනටමත් වුණා. ඉතින් ඊළඟ ඔප්ෂන් එක තමයි මේ select to ඔප්ෂන් එක. ඉතින් select to ඔප්ෂන් එකේ මට ඇත්තටම මේ චෛත්‍යයේ සුදු වැඩි කරන්න ඕනේ. ඉතින් සුදු සහ මෙතන contrast කියන එක සහ saturation කියන එකයි මෙන්න මේ ටික වැඩි කරන්න ඇත්තටම මට අවශ්‍යයි. ඉතින් ඔන්න මම ඒ ටිකත් දැන් ඔන්න වෙනස් කරා. මේ යාළුවනේ මේක ඇත්තටම ගොඩක් ලස්සනයි. ඉතින් ඇත්තටම පේනවාදී චෛත්‍ය සාමාන්‍ය සුදු වර්ණය අපි කැමති. ඉතින් අන්න ඒ විදිහට තමයි මම ඔන්න හදලා තියෙන්නේ. ඉතින් පේනවා ඇති ඊළඟ ඔප්ෂන් එක තමයි අපිට මේක HD quality වුණත් මේක හදාගන්න පුළුවන්. ඊළඟ ඔප්ෂන් එක තමයි මෙතන මේ black and white කියන ඔප්ෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේක black and white විදියටත් ඔන්න හදාගන්න. ඉතින් මේ ඔප්ෂන් එකත් මේකේ තියෙනවා. ඊළඟට මම මේකේ HDR escape කියන ඔප්ෂන් එක කියන්නේ HDR විදියට තමයි මම මේක දැන් හදාන්න යන්නේ. ඉතින් මම ඒ දේ දැන් කරනවානේ. ඉතින් අතන මේ ගොඩක් ලස්සනයි වගේම ගොඩක් ක්‍රියේටිව්. එතකොට HDR escaping අපි මේ වැඩේ කරොත් මොකද ඒතර මාම ලුක් එකක් තියෙනවලුනේ මාම ලස්සනක් ඔයාලා පේනවාදී. ඒ කියන්නේ හැබැයි HDR escape එක කරන්නේ කුරුලා එහෙම තියෙන ෆොටෝ එකක් කරනවා දාන්න එපා. ඒ කියන්නේ ඇසුරු තියෙන බව ඔක්කොම පේනවා. ඉතින් එහෙම දාන්න එපා. එතකොට ඉතින් ආනව තමයි ලැජ්ජාව වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම HDR escape එක කරේ. ඉතින් ඇත්තටම මාරම ලස්සනයි. ඉතින් මේ කලින් පින්තූරේ ඉතින් මේ දැන් පින්තූරේ කියන්නේ මාරම අමුතුම ලුක් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒක මාරම ලස්සනයි. ඉතින් ඒ විදිහට හදාගන්න. මෙතන මේ cursor කියන option එක අපිට පුළුවන් මේක තව චුට්ටක් කියන්නේ අවශ්‍ය ටික චුට්ටක් මෙතන තව චුට්ටක් අඩු වැඩි කරලා හදාගන්න. ඉතින් මම මේකේ සුදු පාට වර්ණය ටිකක් වැඩි කරනවා. ඉතින් එතකොට ටිකක් ලස්සනට එන නිසා ඉතින් මම ඔන්න ඒකත් ඔන්න ඔතනින් හැදුවා. ඔයාලට වෙනවාදී දැන්ටම ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඊළඟ ඔප්ෂන් එකේ මම මේ white balance එකේ tint option එකට ගිහිල්ලා ඒකෙමුත් තව චුට්ටක් වැඩි කරාම ඒත් මාරම ලස්සනක් තියෙනවා. ඉතින් ඔන්න මම tint option එකේ ඒ දේත් කරලා ඔන්න මම චෛත්‍යයේ හැඩේ වෙනස්ම විදියකට ගත්තා. ඔයාලට පේනවාදී ගොඩක් මාම ලස්සන වෙනසකට මම අපේ ෆොටෝ එක හදාගත්තා. ඉතින් ඊළඟ පුළුවන් lens blur කියන option එකකින් අපිට පුළුවන් lens කරලා අදාළ කොටස පමණක් මෙතනින් හදාගන්න. ඉතින් ඒකත් ඔන්න ඔයාලටම කියලා දුන්නා. ඉතින් අපිට පුළුවන් මේක චුට්ටක් අඳුරු වැඩි කරලා හැමෙම ලස්සනට අපේ පින්තූරේ හදාගන්න.
ඉතින් ඒක යාළුවනේ ඔයාලගේ කැමැත්ත පරිදි ඔයාලා හදාගන්න. ඉතින් ඒක මතත් කරන ගමන් ඔන්න ඉතින් ඒකත් චුට්ටක් අඳුරු කරලා වැඩේ ඔන්න හරියටම කරා. ඉතින් යාළුවනේ අපේ වීඩියෝ එකේ අද අවසානයේ ඔච්චරයි. ඉතින් ගිහිල්ලා එන්නම් සුවදායි දවසක්.